දැන් ගොඩක් අයට මේ Sora AI එක පාවිච්චි කරලා වීඩියෝස් හදන්න බෑනේ. එතකොට මේ වැඩේ කරාම ඒක අවුලක් නැතුව ඔයාට වෝටර්මාක් නැතුව වීඩියෝස් හදාගන්න පුළුවන්. හරිද? මුලින්ම මේ ඔයා මේ VPN LAT කියන එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. හරිද? ඊට පස්සේ මං කියලා දෙන්නම් කොහොමද ඉතුරු ටික කරගන්නේ කියලා. මුලින්ම මේක ඩවුන්ලෝඩ් කරගන්න. මම මේක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ ඒකේ මචං ඔන් කරගන්න ඕන මචං මේ US VPN එක එතනින් ඔන් කරගන්න ඕන. ඔන්න ඔහොම ඔන් කරගන්න ඕන මචං. හරි. දැන් ඔයා අර ඉස්සෙල්ලා අර Sora AI කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්න ඕන. අර මේ මං කලින් පෙන්නපු වගේ ඔන්න ඔය ඇප් එක. ඔය මචං ඔය ඇප් එක ඕපන් කරගත්තාම හැබැයි ඕක වැඩ කරන්නේ VPN එක ඔන් කරාට පස්සේ. මේ ඊට පස්සේ මචං ඔතන ඔය ප්ලස් මාක් එක ක්ලික් කරලා ඔයාගේ මේ වීඩියෝ එක හදන්න හදපු ඩිස්ක්‍රයිබ් එක තියෙනවා නම් ඒක ඔතනට දාන්න ඕන. ඔය උඩින් මචං ඔතනින් ටයිම් එක, වීඩියෝ කීයක් හදනවද, පෝට්‍රේට්ද, ඒක වෙනස් කරගන්න පුළුවන්. ඒ මචං ඔතන තමයි ජෙනරේට් කරපු වීඩියෝ ටික තියෙන්නේ මචං. හරිද? ඊට පස්සේ මචං ඕකෙන් ගත්තොත් වෝටර්මාක් එක හිටිනවනේ මචං. ඊට පස්සේ කරන්න ඕන මේ ඔතනින් ඕක ඩවුන්ලෝඩ් ඔතනට අරගෙන පෝස්ට් කරගෙන ඔතනින් මචං ලින්ක් එක කොපි කරගන්න ඕන. හරිද? ඒ ලින්ක් එක කොපි කරගෙන මචං මේ ඊට පස්සේ මචං තියෙනවා ඔන්න ඔය මම එතන පෙන්නන සයිට් එක මම ලින්ක් එක දාන්නම් යටින්. ඔය සයිට් එකට යන්න ඕන මචං. සයිට් එකට ගිහිල්ලා ඔය ලින්ක් එක ඔතනට දාලා ඩවුන්ලෝඩ් දුන්නා නම් මචං වැඩේ හරි. ඩවුන්ලෝඩ් වෙනවා වීඩියෝ එක. වීඩියෝස් කැමති ප්‍රමාණයක් හදන්න පුළුවන්. සමහර වෙලාවට සර්වර්ස් පොඩ්ඩක් අවුල් යන වෙලාවට වැඩ කරන්නේ නැති වෙනවා. ඉතින් ඒත් අවුලක් නෑ. මේ මං ගොඩක් වෙලාවට ඕක තමයි පාවිච්චි කරන්නේ. ට්‍රයි කරලා බලන්න මචං. ජය වේවා.